සරව මේක දැන් දාගෙන තියෙනවා ඊට පස්සේ අපිට පුළුවන් file pointer මේ කෝඩ් එක මම copy කරලා ගන්නවා මෙතනින් හරි දැන් මෙතන උඩම දාලා තියෙනවා ඔයාලා බලා ගන්න පුළුවන් file pointer කියන එක මේ දෙන එක fp කියලා මම short කරලා දාගත්තේ file pointer කියන එක ඊට පස්සේ character variable එක හදලා තියෙනවා ch කියලා file open fp සමානයි f open ඊට පස්සේ test.cpp කියන document එක තමයි read කරන්න හදන්නේ මේක infinite loop වෙන එකක් loop එක අවසන් වුණාට පස්සේ තමයි output එක display කරන්නේ ch සමානයි f get c fp කියලා තියෙනවා if එකේ ch සමානයි eof end of කියන එක තමයි මේකෙන් කියවෙන්නේ ඔය වගේ detail ටිකක් දාලා තියෙනවා මේක දැන් අපි run කරලා බලමු හරි කිසිම output එකක් එන්නේ නැහැ console එක නිකන් run වෙනවා විතරයි දැන් මේ output එක බලන්න ඕන නම් අපිට මෙතන දාලා තියෙන වලට බලා ගන්න පුළුවන් file point එක තියෙනවා ඊට පස්සේ loop එක තියෙනවා මේ තියෙන්නේ fp සමාන f open කියලා දාගෙන තියෙන code එක ඊට පස්සේ while loop එකත් එක්ක මේක infinitely run කරගෙන ඊට පස්සේ තමයි මෙයාගේ output එක බලන්න යන්නේ දැන් test cpp කියලා එකක් නැත්නම් මම දෙනවා w කියලා එකක් දැන් test.cpp කියලා එකක් තිබුණා තියෙනවා මම w කියලා දාගත්තා දැන් මේක කොහෙට save වෙයිද කියලා තමයි කියන්න බැරි මොකද මේ directory එක මට මතක නැහැ මම කොහෙද ඉන්නේ කියලා c එකේද e එකේද මේ වගේ අපි බලමු හොයාගන්න test.cpp මේ වගේ එකක් දැම්මා ඊට පස්සේ මම මේක run කරලා බලනවා output එක display වෙන්නේ console එක නිසා දැන් අපි test cpp කියන්නේ මෙයාගේ දැන් අපි දන්නවා c වලන .c .java .txt text එකේදී txt කියලා short කරලා එන්නේ මෙන්න මේ extension එක වැදගත් මෙයාගෙත් output එක ගද්දී මේ open කරගන්න යන file එකකට දාලා file එකේ අපිට cpp කියලා කියන්නේ code block file කියන එක java නම් .java කියලා එනවා c නම් .c කියලා එනවා ඔය විදිහට තමයි extension එක අපිට වැදගත් වෙන්නේ ඊට පස්සේ mode එක ගැන කියද්දී write mode එක read mode එක ඊට පස්සේ read and write mode එක මේ වගේ කිහිපයක් බලා ගන්න පුළුවන් තියෙනවා ඊට පස්සේ දැන් මේ test dot මෙතන මම මෙයාගේ මේක දෙන්නම් bat කියලා
හරි. දැන් අපි මේක සර්ච් කරනවා වගේ බලුවොත් එහෙම දැන් දුන්න name එක s.that මෙතන තියෙනවා බලා ගන්න පුළුවන්. open with එකක් දුන්නොත් නම් හරි දැන් මේ ෆයිල් එක තියෙනවා මෙතන මේක. දැන් මෙතන මම මේක ටෙක්ස්ට් ડોකියුමන්ට් එකක් කරලා ගත්තා. txt කියලා දාගන්න තියෙනවා .txt. හරි මේ තියෙන්නේ ෆයිල් එකක් ඕපන් කරලා මේක ඇතුලේ මොකුත් නැහැ. අන්න බලා ගන්න පුළුවන්. දැන් මෙච්චර තාම කරේ ෆයිල් එක ඕපන් කරපු එක විතරයි. දැන් මේ කෝඩ් එකේ දන්නේ එකට ඔයාලගේ තියෙන්නේ if end of කෙනෙක්. file file end of කියන එක තමයි මේකෙන් denote කරන්නේ. f e or ඊට පස්සේ f e o f කියන එක මේ වගේ තමයි පාවිච්චි කරන්නේ. දැන් අපි අනිවාර්යෙන් open කරගත්තොත් close කරගන්න මතක තියාගන්න ඕනේ. ඒක නිසා f close එක අනිවාර්යෙන් දාන්න ඕනේ. open කරගත්තාට පස්සේ close වෙන තැනින් දාගන්න ඕනේ. ප්‍රධාන වශයෙන් දැනට තියෙන්නේ ඔය ටික තමයි. file pointer fp character ch ඊට පස්සේ fp කියලා අපි හැදුවේ variable එකක් හදනවා වගේ integer a කියලා variable එකක් හදනවා වගේ fp කියන එක අපිට හදන්න පුළුවන්. එතන pointer පාවිච්චි කරලා file වලට access ගන්න තමයි fp කියන එක හදලා තියෙන්නේ. එතකොට මෙයාලගේ variable එක තමයි fp කියලා කියන්නේ. අපි file එක open කරගන්නවා මේ fp කියන එක තමයි මේකෙන් මෙහින්නේ. එතකොට මේ වගේ text file එකක් තිබ්බේ නැත්නම් එහෙම අපිට පුළුවන් මෙයාව w කියන mode එකෙන් right කරලා ගන්න. right කියන්නේ ලියනවා නම් ලියන්න ගන්න පුළුවන්. මෙයාලා තුනයි තියෙනවා නම් r කියලා reading mode එක දාලා ගන්න පුළුවන්. r w එහෙම නැත්නම් a append එක තියන්න පුළුවන් මෙතන. a කියලා mode එකක් තියෙනවා. append එකෙන් වෙන්නේ දැනට already මොනවාරි detail වගේක් තියෙනවා නම් ඒවා delete කරන්න මොකුත් නැතුව අවසානයේ මෙයා ඊටු දේවල් ටික write කරන් යන්නේ. ඒක තමයි සිද්ධ වෙන්නේ. ඊට පස්සේ file pointer කියන එකට අදාළව get c character එකෙන් character එක ගන්න කියනවා. ch කියන එකට අදාළව. ඊට පස්සේ if ch කියන එක ch කියන්නේ එතකොට normal එක character එකක් store කරගන්න එකක්. මෙයාව මේකට අදාළව. එතකොට මේ විදිහට මොකක් හරි document එකක තියෙන දේවල් ටිකක් file එකේ අවසානයේට වෙනකම් file end of එක තමයි මෙතන දක්වන්නේ. ඒකට ආවොත් තමයි මෙන්න මේ condition එක true වෙන්නේ. if ch කියලා කියන්නේ character එකක් මේක මහට තියෙනවා මේ විදිහට dialog මොනවා හරි පළවෙනි අකුරෙන් අකුර මේ විදිහට අරගෙන යවුලා අවසානයේ end එකක් තියෙනවානේ. මේ end එකට ආවද කියලා තමයි මෙතනින් check කරන්නේ. එහෙනම් ආවට පස්සේ මේ mode ටික ඔයාලට පෙන්නනවා r එක w a
r plus w plus a plus මෙයාගේ තියෙනවා. එතකොට description එක දාලා දෙනවා මේ වගේ මොනවද කරගන්න කියලා. ගොඩක් ඒවා පාවිච්චි කරන්නේ r එකයි w එකයි a එකයි. r එකෙන් කියන්නේ read කරගන්නවා කියන එක, w එකෙන් කියන්නේ write කරගන්නවා කියන එක, a එකෙන් කියනවා append කරන එක. එතකොට append කරද්දී read and write දෙකම පුළුවන්. r plus එකෙනුත් read and write පුළුවන්, w plus පුළුවන්, a plus මේ තුනෙන්ම read and write කියන හැකියාව තියෙනවා. RB එකෙන් කියන්නේ text file එක read and write mode එක. WB එකක තියෙනවා binary file එකක read mode එක. AB කියලා පාවිච්චි කරලා binary file එක writing mode එක. RB plus binary file එක append mode එක. W plus binary file එක read and write mode එක. AB plus binary file එක read and write mode. මේ වගේ බලා ගන්න පුළුවන්. document test.cbp එක අපි open කරලා බලනකොට read වෙන්නේ නැත. හරි මෙන්න මෙතන read වෙලා ආවා. මම නිකන් අර type කරපු එක ඒක දැන් අපි හදලා ගමු. මෙන්න මේ test document එක. මේක ඇතුලේ මම නිකන් message එකක් දාගෙන බැලුවේ. මෙතෙන් දුන්නත් එහෙම. Hello everyone. How are you? මේක මම save කරලා close කරනවා. ඊට පස්සේ run කරාට පස්සේ මෙන්න බලා ගන්න පුළුවන්. මේ file එකේ තිබ්බ detail ටික මෙයා read කරා. Hello everyone, how are you? file end of එකට ආවට පස්සේ මෙතනින් එහාට exit කරලා දානවා. ඊට පස්සේ තමයි මේ program එක cut වෙලා යන්නේ. ඔන්න ඔය විදිහට තමයි එයාගේ වැඩ ටික සිද්ධ වෙන්නේ. read mode එක යටතේ. දැන් write mode එකටත් දාලා අපි දැන් දාගත්තොත් එහෙම write කරන්න යද්දී මොකක් හරි exciting file එකක් එක්ක තියෙන්න ඕන write කරන්න. එහෙම නැත්නම් අලුතෙන් හදලා තමයි write කරන සිද්ධ කරන්නේ. මේ file එක දැන් අපි දන්නවා already තියෙනවා. තියෙන නිසා මෙතන mode එක අපි W කරගත්තොත් එයාගේ තියෙන දේවල් ටික delete කරලා අපි අලුතෙන් දාන ටික write කරගන්නවා. එහෙම නැතුව මේක ඇතුලේ මොකුත් නැත්තම් මෙයා එහෙම නැත්තම් මේ text කියලා text එකක් තිබ්බේ නැත්තම් මේ අලුතෙන්ම මේ file එක හදනවා. හදලා detail ටික update කරනවා. ඒක තමයි සිද්ධ කරන්නේ.